මං හිතන්නේ පක්ෂයේ ජනතාව එකරාශ කිරීමේ වැඩපිළිවෙල පක්ෂයේ කරගෙන යනවා. පක්ෂය තුල යාන්ත්‍රණය අපි දකිනවා. සමහර අවස්ථාවල සමහර මන්ත්‍රීවරුන්ට කැඳවනවා, සමහර මන්ත්‍රීවරුන්ට කැඳවන්නේ නැහැ. දැන් මම කොළඹ දිස්ත්‍රික්කයේ මන්ත්‍රීවරේ කැරීට එම විශාල වශයෙන් අපිට එහෙම කැඳවීමක් කරන්නේ නැහැ. අපි දැක්ක ශේහන් සීමසිංහ මැතිතුමා දෙරණ 360 දී ඉතාමත් නිවැරදිව ප්‍රකාශ කරා පක්ෂයේ තත්ත්වයේ සම්බන්ධයෙන්. ඉතින් ඇත්තටම මම හිතන්නේ එතුමා කියපු ප්‍රකාශය වගේම තත්ත්වයක් තමයි පක්ෂයේ සම්බන්ධයෙන් මගේ තියෙන්නේ. නමුත් අපි පක්ෂය ඇතුළේ ඉඳලා අපි අවශ්‍ය නායකත්වය දෙනවා. අපි ප්‍රකාශය අපි නොබියව ලබා දෙනවා. රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේ ජයග්‍රහෙහි පොදු අපේක්ෂකයා හැටියට අපි පත් කරගත යුතුයි කියන කාරණය. මම හිතන්නේ පොදුජන පෙරමුණ එහෙම කලබලයක් නැහැ. පොදුජන පෙරමුණ මේ අවස්ථාවේ මේ කරගන්න වැරද්ද තමයි. ඇත්තටම මේ ජනාධිපතිතුමා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනාධිපතිවරයා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ බලය ජනතාව දීපු අවුරුදු 5කට දීපු ඒ ඡන්ද බලය තමයි අපි මේ ජනාධිපතිවරයාට ලබා දුන්නේ. එතුමා සාර්ථක වෙලා තියෙනවා කියන්නේ ඒක පොදුජන පෙරමුණේ සාර්ථකත්වයක්. අපි තෝරාගත්ත පාක්ෂිකයා, අපි තෝරාගත්ත අපේක්ෂකයා පාක්ෂිකයාට සාධාරණයක් ඉෂ්ට කරලා තියෙනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ අපි ඡන්ද දීපු ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා යම් ආකාරයක අසාර්ථක වාවයක් පත් වුණා. හැබැයි එතුමා ඉන්න අනතුරුව ජනාධිපතිවරණය තුළ පත්වච්ච ජනාධිපතිතුමා රනිල් වික්‍රමසිංහ මැතිතුමා සාර්ථක වෙලා තියෙනවා. මම හිතන්නේ මේ පොදුජන පෙරමුණ යම් කල්යල් බලමින් ඒ ජනතාව තමන්ගේ පක්ෂය වටා එක්රැස් කරගනිමින් මං හිතනවා අපි පක්ෂය තුළ ඇතුලේ විධායක සභාව තුළ සාකච්ඡාව තුළ අපි විශ්වාස කරනවා පක්ෂය නිවැරදි මතයක් ගනී. එතුමාලට අයිතිවාසිකම් තියෙන පක්ෂය විසින් පත් කරපු රනිල් වික්‍රමසිංහ මැතිතුමා ජනාධිපති කරපු ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට මං හිතන්නේ ඒ අය අවශ්‍ය වෙලාවට ඒ තීන්දුව ගනී.